කොහොමද අදයි බලන්න හදන්නේ 2013 වසරේ රිලීස් වුණ සයන්ස් ෆික්ෂන් මූවි එකක් මූවි එකේ නම ෆ්ලූ මේ වගේ වීඩියෝස් හැමදාම බලන්න උන් නම් හෝම් සිනමා සිංහල YouTube channel එක subscribe කරලා තියාගන්න ඒ වගේම වැඩේ හොඳ නම් comment කරලා like එකක් දාන්නත් අමතක කරන්න එපා එහෙනම් අපි යමු මූවි එක බලන්න मूवी का पटांग अट्ठे पोडी शिपिंग कंटेन हेक इमिग्रेंट्स मेगोल लीगल विधियट हांगकांग नगर एट हेब मे शिपिंग कंटेन यदि मेक अतुलेकिनवाब मेक कौर गण शिपिंग कंटेन दालाटे दाने अट पेन्नवा मे अतर तुर को बेरा गिदारी इतन हिरेला इन गैनोल मेक बेरगाहदनवा मे कार पल हाकट बेटेन दाने कौमारी गैल नम डॉक्टर के मे गैल नम बेर गण्डवा मे वाहन वेटे उन्न कीलती कौमारी दर कंटेनर कोरियावटवेल्ला मे कोरियावट पस इतना इन नियोजित ओटिक मे गोल्लांगे होरवेडे मे कंटेन ओपन करना गोल्लांगलियट गण कि हितागन हेब मे कंटेन ओपन कल बलदी एक आपकोमटिक मेरीला मुखरी लेडाकनीसा इट पास मे गोलो मे मेरी वीडियो गोल्लांगे बोस्ट गिहिला निगल हितागन एवेला आवेतन नैके पारम नकटेला मे गोल्लांगे उदाऊलवा एक्के मेरलने या बेरी एवेला बेरल इनकना मे गोल्लांट कीयनवा बडगा नवेल्ला कंटेने की नोको मेरुना माव बेरगा मुनाहरी करा कि इट पास मे गोलो मे इतने ना अरगन यानवा नगरेट नगरेट गिहिला पल्ले हट गिहिला कैमरांगी पोलिस वाहन अक्वेल्ला मे लोरी अलग नवत्तन कैमर आपकना इक्मंट वाहन नगला ड्राइव करना इक्मंट मेतन यंकला हेब या बलदी ड्राइव करना तसनी पे ए वेला मे आ दखिनवा अर लोरिय पिटिपस आ पुलाक पार बेहला मेतनी पेनल आनवा कीला मे आ उत्साह करवा पेनल गी ना अलगण हेब या वेन पेतकट पेनला यागे बेरीला यानवा वेन दिहावकट हेब मे आगे आलूगे असनी पे वेडवेनवा हिंदे पास यानवा फार्मसी बेहटिका किलगा आगे असनी पेट हरियाणा विधिट मे वेलावे मे आगे मे फार्मसी की कह कह वटपीट बलदी यागे कटिंग विष बीज पिटत्ला मे वैरस पिटत्ला फार्मसी इन अंगटे अनवा पिट पे मे अत्र इन हे कार्यक्रम बेरुन गैन मे आ डॉक्टर के या इनवा मीट डॉक्टर्स लगे लोक डॉक्टर की ऐनवा यागे वेटुन कार के रिसर्च पेपर्स टिक तिबुना ए हिंदे नतीबुना कियला हेब मे अतर तुर अर इन्हे बेरगत्तु अनीत निलद हरिया पल्ले हट बैनवा कार के आ कलिंग इल्ल पुनिसा यागे बैग के तीयने का अरंगिन्न कोमारी मेगोल्लो बैग अरंगवेल एक परीक्षा करद्दी मेगोल्लो दकिनवा एक आइडेंटिटी के तीनवा डॉक्टर के नेक विधियट ए वगे मे बैग के तीयनवा मोबाइल फोन एक मेवेला कोहुमारी मे फोन एकट ए डॉक्टर के दुअगे कॉल लेकिनवा ए वेला मे बेरागे मे निलधारिया मे फोन एकट आंसर करनवा कोहुमारी मे बेरागे मे निलधारी यानवा मे पुंच दुअ हमबेन या गि लकीनवा या बेरागे मे निलधारी एक्केला इवागे मे आदूट पेहदरी कल देनवा या मिनिसुंगे जीवित बेरगानवा नोमिलेम गिहिला उदाऊ करला कियला इट पास मे देना टिका कला कथा कर रेनो अम्मागे जॉब बेकाई मे निलधारियागे जॉब बेकाई गन टिका किंग मे दुअ अम्मागे बैग के इल्लांग इतनी पिटत्तेला यानवा मे अत्र पेनवा अर वैरस मुलू नगर पुलाम पेतरीलावा इस्कोल वल बस एक तेंग वल मे वैरस वाते हरा बोवेन्े ए हिंदा कौर कैप गमंग एक पेतरेनवा इतामत वेगे इवगे मेवेल आपीट पेनवा अर आपुदिंग ड्राइवट होंदटम अमारुलावर यनवा हॉस्पिटल लेकट मेवेला इन्े इन्े आगे दुआत गेदर हेब याट एवेला इमर्जेंसी कॉल लेकिन हॉस्पिटल लेकट इन हॉस्पिटल के इमर्जेंसी तत्व आगतीनवा के मेवेला इन्े गुड़ा किमरटे आना हॉस्पिटल मुखाद वेलाती है बला मेवेला इन्े अतरट गिहिला मे आपड़ागे तत्व परीक्षा कर बलो इवागे मेवेलावे आयक पारम गिहिल बलन मे आलंग तिबिला होयागत देवल मुनाद गिहला प्लास्टिक बैग तीन आयतन एक तीन मोबाइल फोन एक बलपुआ मे आदिनवा अर मिनी मेरला रिकॉर्ड करप वीडियो दर्शन कंटेन के अतुले मे फोन के तीयन इट पास इन्े मे वीडियो दर्शन टीके डॉक्टर्स लाकोड़ पेनवा एवेलावे हेड डॉक्टर तीरने करनवा मे वैरस कवेलती मे कंटेन के मेरला मिनसूंगे एवेला मे डॉक्टर गिहला तीरने करनवा एगोलो शिपिंग कंटेन को हागण ओण मे गण वैडिस्तर होयान के इतने इन अनीत गिहिलना शिपिंग कंटेन गण विस्तर कोमारी मेवेला डॉक्टर के दुह एविद इन्ना कापाक पत्ती एवेलावे आट हम बेनवा अर मुलिम वैरस कहदीला लोरियम पेनल गिय लम्या
ළමයා කියනවා මේ පුංචි දුවට ඈතටලා ඉන්න මගෙන් ඔයාට වෛරස් එකක් බෝ වෙන්න පුළුවන් ඒ හින්දා ළඟට වෙන්න එපා කියලා. හැබැයි මේ ළමයා මෙතනින් ගියාට මේ පුංචි දුව පස්සෙන් යනවා ඒ පිරිමි ළමයාගේ යාට ගිහිල්ලා කෑම ටිකක් දෙන්න. ඒ වගේම කෑම දීලා යාට කියනවා මෙතනම ඉන්න මම ගිහිල්ලා උදව් අරන් එන්නම් කියලා. ටිකකින් මේ දුව එනවා අර බේරා ගැනීමේ නිලධාරියා එක්කන් මෙතෙන්ට. හැබැයි එතෙන්ට ඇවිල්ලා බලද්දී අර ලෙඩේ හැදිලා ඒ කන්ටේනර් එකේ ආපු ළමයා මෙතන නැහැ. මේ අතරතුර ඩොක්ටර්ස්ලා මීටින් එකක් තියෙනවා ඒ නගරයේ දේශපාලඥයෝ ටිකත් එක්ක. ඒ වගේම ඩොක්ටර්ස්ලා කියනවා මේක මියුටේටඩ් වෛරස් එකක් මේක දරුණු වෙන්න පුළුවන්. ඒ හින්දා වහම නගරය ලොක්ඩවුන් කරන්න ඕනේ මේක වඩා ඉක්මනට පැතිරෙන්න කලින් කියලා. ඒ රටේ කියලා වෙනසක් නැහැ. දේශපාලඥයෝ විශේෂඥ ඔපිනියන් එක පිළිගන්නේ නැහැ. ඒගොල්ලෝ hina වෙනවා ඩොක්ටර්ට මේ වැඩේ කරන්න පුළුවන්ද මොකක්ද මේ කතා කරන්න කියලා. දේශපාලඥයෝයි ඩොක්ටර්ස්ලායි මේ ගැන වාද විවාද කරද්දී මේ වෛරස් එක මේක අහන්නේ මුළු නගරෙ පුරාම පැතිරෙනවා. ඒ වගේම හොස්පිටල් වලටත් හොස්පිටල් එකේ ඉන්න නිලධාරීන්ටත් මේ වෛරස් එක පැතිරෙන්න ගන්නවා. ඒ වගේම මිනිස්සු පාර යන මිනිස්සු වාහන එලවෙන මිනිස්සු මේ ලෙඩේ නිසා එකපාරම අනතුරටපත් වෙනවා විනාශ වෙනවා ඔක්කොම මේ තියෙන දේවල්. ඒ වගේම මේ මීටින් එක තියෙන දේශපාලඥයෝයි එතනින ඩොක්ටර්ස්ලායි උඩ ඉඳලා බිම බලද්දී ඒගොල්ලෝ දකිනවා පල්ලෙහා වෙන විනාශය. ඒවලයි කොහොමාරි ඩොක්ටර්ස් ලයි පොලිටිෂියන්ස් ලා ටිකයි මේ නගරය අතහැරලා හෙලිකොප්ටර්ස් වලින් ඉතත් එන්න හදනවා මෙතනින්. කොහොමාරි මේ වෙලාවේ ඩොක්ටර් ඉන්හේ කියනවා එයාගේ දුවව ගන්න යන්න ඕනේ ආ දුවවත් අරන් එන්නම් මෙතනින් යන්න කියලා. මේ අතරතුර අර ඩොක්ටර්ස් ලයි පොලිටිෂියන්ස් ලා ටිකයි ගිහිල්ලා ඉන්නවා අගමැතිතුමයි ජනාධිපතිතුමයි හම්බෙන්න. මේගොල්ලෝ දැඩි තීරණ ගන්නවා ඉක්මන්ට මේ රෝගය පැතිරෙන එක නවත්ත ගන්න ඕනේ කියලා. මේ වෙලාවේ රජෙන් නිවේදනය කරනවා මේ නගරය ලොක්ඩවුන් කරා කියලා. ඒ වගේම ඩොක්ටර් උපරිම කියලා දෙන්න හදනවා මේ වෛරස් එක පිළිබඳව සහ ඒ වෛරස් එක ගැන දැනට ඩොක්ටර්ස්ලා දන්න දේවල්. මේකත් එක්ක මේ නගරේ මිනිස්සු කලබල වෙනවා. ඒ අතරතුර ඉන්හෙ යනවා යාගේ දුව හොයාගෙන එයාට හම් වෙනවා අර බේරා ගැනීම නිලධාරියා. එයාගෙන් අහනවා දුව කෝ කියලා. එයා කියනවා දුව මග ඇරුණා මේ සුපර් මාකට් එක ඇතුලේදී කියලා. මොකද ලොක්ඩවුන් එකත් එක්ක මේ සුපර් මාකට් එකේ සෙනග ඇවිල්ලා බඩු ගන්න දඟලනවා. ඒ වෙලාවේ ඉන්හේ අර නිලධාරියා හොයනවා කොහොමේ පොඩි ළමයා කියලා හැමතැනම දුහත්. කොහොමාරි නිලධාරියා දුව හොයා ගන්නවා. ඒ වෙලාවේ ඩොක්ටර් උත්සාහ කරනවා ආයේ මේ නගරෙන් පිටත් වෙන්න ලොක්ඩවුන් එක තිබුණාට යාට යන්න පුළුවන් බලයක් තියෙන නිසා. ඒ වගේම එයා ගිහිල්ලා අර නිලධාරියටත් කතා කරනවා යත් එක්ක යන්න එන්න කියලා. හැබැයි මේ වෙලාවේ ඒ නිලධාරියා කියනවා එන්න බෑ. මොකද එයා බේරාගැමි නිලධාරියෙක්. ඒ හින්දා යාට මේ වෙලාවේ යාගේ රාජකාරිය කරන්න තියෙනවා කියලා. ඊට පස්සේ ඉන්හේ මේ පොඩි දුවයි පිටත් වෙලා යනවා එයාපෝට් එකට එතනින් ඉක්මනට පැනලා යන්න කියලා. හැබැයි මේ නිලධාරින් දැනගන්නවා මේ පුංචි දුවට වෛරස් එක බෝ වෙලා කියලා. ඒ හින්දා ඒගොල්ලන්ට එතනින් යන්න දෙන්නේ නැහැ. ඒ නිසා දුවටයි අම්මටයි දෙන්නටම යන්න වෙනවා කොරන්ටයින් ෆැසිලිටි එකට. ඒ වගේම නගරයේ මිනිස්සුන්ව බලෙන් මේගොල්ලෝ කොරන්ටයින් ෆැසිලිටි වල අරන් යනවා. මොකද මේ වෛරස් එක නවත්තන්න ඕන නිසා. මෙහෙම යන ගමන් ඉන්නේ කෝල් කරනවා එයාගේ හෙඩ් ඩොක්ටර්ට. ඒ වෙලාවේ හෙඩ් ඩොක්ටර් කියනවා මේ නගරෙන් පිටත් වෙන තව ක්‍රමයක් තියෙනවා. ඔර කොරන්ටයින් ෆැසිලිටි එකට ගියාම ඔයා ඩොක්ටර් කෙනෙක් කියලා ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්න කියලා. මේ වෙලාවේ දේශපාලඥයෝයි මේ හෙඩ් ඩොක්ටර්ස්ලායි තීරණ ගන්න තැන කතා කරනවා. ඒගොල්ලෝ මේ අසනීප කට්ටිය සහ මේ නගරේ කට්ටිය ගෙනිච්චම කොරන්ටයින් ෆැසිලිටි එකට එතන ටෙස්ට් කරලා බලලා ලෙඩේ තියෙන අයවයි නැති අයවයි වෙන් කරනවා කියලා. හැබැයි ඉන්හෙගේ හෙඩ් ඩොක්ටර් මේ වෙලාවේ මෙතනදී කියනවා මිනිස්සු ඔක්කොම කොරන්ටයින් ෆැසිලිටි වල පොකුරු විදියට ගේන එක ලොකු වැරද්දක්. ඒ හින්දා මේ ලෙඩේ ඉක්මනට බෝ වෙන්න පුළුවන් වෙයි කියලා. මේ වෙලාවෙත් මේ දේශපාලඥයෝ මේ විශේෂඥ ඩොක්ටර් කියන එක අහන්නේ එයාට කටවහන් ඉන්න කියලා. මේගොල්ලෝ ඊළඟට කතා කරන්න හදන්නේ ඉන්ටර්නෙට් එකයි සෝෂල් මීඩියායි නවතන විදිය ඒගොල්ලන්ගේ එක එක කටකතා පැතිරෙන එක වළක්වන්න කියලා හිතාගෙන. කොහොමාරි කොරන්ටයින් ෆැසිලිටි එකේදී ඉන්නේ ට්‍රයි කරනවා යා ඩොක්ටර් කෙනෙක් කියලා කියන්න. හැබැයි එතනක ඉන්න කට්ටිය පිළිගන්නේ නැහැ. ඒ හින්දා මේගොල්ලන්ට සාමාන්‍ය ප්‍රොසීඩර් එකේම යන්න වෙනවා. එතනින් පැන ගන්න බැරි වෙනවා. කොහොමාරි මේ වෙලාවේ ඉන්නේ දකින්නවා එයාගේ දුවගේ සිම්ප්ටම්ස් තියෙනවා මේ ලෙඩේ හැදිලා කියලා. ඒ වෙලාවේ තීරුම් ගන්නවා මෙතනින් ඉස්සරහට ගියොත් එයාවයි දුවවයි වෙන් කරනවා කියලා ලෙඩ තියෙන අයවයි නැති අයවයි තියෙන ගොඩවල් වලට. කොහොමාරි මේ ඉන්ස්පෙක්ෂන් කරන තැන ටෙස්ට් කරන තැනදී හිමීට ඉන්හෙ කරන්නේ යාගේ දුව වෙතනින් පිටත් කරනවා. ඒ හින්දා එයාට පුළුවන් වෙනවා දුව වෙතනින් පන්න ගන්න. කොහමරි දැන් රෑ කොරන්ටයින් කැම්ප් එකේ අර නිලධාරියත් ඉන්නවා. එයා ඉන්හෙට කෑම වගේක් දෙනවා. ඒ වෙලාවේ මේ නිලධාරියා දකිනවා ඉන්හෙගේ දුවට මේ ලෙඩේ හැදිලා කියලා. මේ වෙලාවේ ඉන්හෙට මේ නිලධාරියා කියනවා මේ කරපු වැඩේ වැරදි කියලා. හැබැයි ඉන්හෙ කියනවා යා අම්මා කෙනෙක් යා කොහොමරි දුවව තියා ගන්නවා කියලා. කොහමරි මේ වෙලාවේ මේ කොරන්ටයින් ෆැසිලිටි එකේ අර පළවෙනියට කන්ටේනර් එකේ ඇවිල්ලා බේරුණු ළමයාත් ඉන්නවා. ගොඩක් වෙලාවට මේ ළමයාගේ ඇඟේ මේ වෛරස් එකට ඇන්ටිබොඩි එක තියෙනවා. එයා ප්‍රයෝජනට අරන් ගොඩක් වෙලාවට මේකට විසඳුමක් හොයාගන්නත් පුළුවන් වෙයි.
දැන් ගවර්න්මන්ට් එකෙන් නියෝග කරලා තියෙන්නේ අර කන්ටේනර් එකෙන් බේරුණු ළමයා හොයාගන්න එයාගෙන් බොවිට ඇන්ටිබොඩි එක හොයාගන්න පුළුවන් වෙයි කියලා. කොහොම හරි හමුදාවෙන් ඇවිල්ලා මේ ළමයා හොයාගන්නවා. කොහොම හරි මේ කැම්ප් එකෙන් ඉන්නහෙට ලොකු ડોක්ටර්ස් ලාගෙන් ඕඩර් එකක් එනවා අර අල්ලගත්තු ළමයාගෙන් ඇන්ටිබොඩි එක කොහොම හරි හොයලා එළියට ගන්න කියලා. ඊට පස්සේ මේ ක්වොරන්ටයින් කැම්ප් එකේ මෙඩිකල් ටෙන්ට් එකක මේ ළමයාව දාගෙන පොඩි ඔපරේෂන් එකක් කරලා ඉන්නහෙට පුළුවන් වෙනවා මේ ඇන්ටිබොඩි එක හොයාගන්න. කොහොම හරි මේ අතරතුර ඉන්නේ උත්සාහ කරනවා ඒ දුවව මෙතනින් අයින් කරගන්න අර කොහොම හරි ආව එළියට ගෙනියන්න. හැබැයි මේ වෙලාවේ නිලධාරීන් හොයනවා මෙතන කැම්ප් එක බලන නම්බර 266 කියන රෝගියා කවුද කියලා. එයා මේ දුව ඒගොල්ලෝ හොයාගෙන ඒ දුව ඉන්ෆෙක්ටඩ් කියලා. මේ වෙලාවේ මේ නිලධාරීන් හොයන්නේ නම්බර 266 කියන රෝගියා. ඒගොල්ලෝ දන්නේ නැහැ ගෑනු කෙනෙක්ද පිරිමි කෙනෙක්ද කියලාවත්. ඒ හින්දා මේ ගලවා ගැනීම නිලධාරියා ඉදිරිපත් වෙනවා එයා තමා නම්බර 266 කියලා. මොකද එයා අර දුවවයි අම්මවයි බේරලා යවන්න හදන්නේ. ඒ හින්දා මේ නිලධාරීන් ටික මේ ගලවා ගැනීම නිලධාරියා වරන් යනවා ඉන්ෆෙක්ටඩ් කට්ටිය ඉන්න තැනට. නැත්තම් මේගොල්ලෝ අරන් යන්න ආවේ අර පුංචි දුවව. කොහොමරි මේ අතරතුර අර ගලවා ගැනීම නිලධාරියාගේ යාළුවෙක් ඇවිල්ලා එයාගේ ID එක ඉදිරිපත් කරලා එයාගේ යාළුවා මෙතනින් බේර ගන්නවා. මේ අතරතුර ඉන්නහට පුළුවන් වෙනවා එයාගේ දුව අරන් එන්න අර මෙඩිකල් ටෙන්ට් එක ඇතුළට. හැබැයි තාමත් හරියට අවස්ථර ලැබෙලා නැති වුණත් ඉන්නේ අර ඇන්ටිබොඩි එක අරගෙන එයාගේ දුවට එන්නත් කරනවා එයාගේ දුවව බේර ගන්න කියලා හිතා. මේ වෙලාවේ සෝල්ජර්ස් ලැබිලා මේ දොර කඩන්න හදනවා ඉන්නේගේ මේ වැඩේ නවත්තන්න. හැබැයි කොහොම හරි ඉන්නේ ලොක් කරලා තියෙන්නේ අතරතුර යාට පුළුවන් වෙනවා දුවට එන්නත් කිහිපයක් දෙන්න. ඒත් එක්කම දොර කඩාගෙන මේගොල්ලෝ ඇතුළට එනවා. ඊට පස්සේ මේ නිලධාරීන් ඉන්නේව සිහි නැති කරලා එයාගේ දුව අරන් යනවා අර ඉන්ෆෙක්ටඩ් ඉන්න පැත්තට දාන්න. මේ වෙලාවේ ඉන්ෆෙක්ටඩ් සෝන් එකේ ඉන්න අර නිලධාරියා දකින්නවා පොඩි දුවෙක්ව අරන් එනවා හමුදා නිලධාරීන්. එයා හිතන්නේ එයා අර ડોක්ටර්ගේ දුව කියලා එයා ටක් ගාලා ඇතුළට එනවා. ඒ වගේම මේ ගලවගෙන මේ නිලධාරියා දකිනවා එයා අර චූටි දුව ඔළුවේ දාගෙන ඉතුපු හෙඩ් බෑන් එක බිම තියෙනවා. ඒ වෙලාවට තේරුම් ගන්නවා මේ අරන් ගිහිල්ලා තියෙන්නේ අර ડોක්ටර්ගේ දුවමයි කියලා. ඊට පස්සේ ටක් ගාලා මේ නිලධාරියා දුවගෙන යනවා අර පුංචි දුව හොයාගන්න කියලා හිතාගෙන. එයාට හරියට හොයාගන්න බැරි වෙනවා. එයා ඉස්සරහට ඉස්සරහට ඇවිල්ලා තැනකට එනවා. එතන මිනිස්සු ගොඩ ගහලා තියෙනවා මැරිච්ච මිනිස්සුයි මැරිච්ච නැති මිනිස්සුයි එක එක විදිහට. ඒ වගේ මෙයා මේ වෙලාවේ දකිනවා එතන ගොඩාක් මිනිස්සු මැරිලා ඉන්නවා. ඒත් එක්ක මෙයා දකිනවා සමහර මිනිස්සුන්ව මැරෙන්නත් කලින් බොඩි බෑග් එක දාලා වහලා කියලා. ඊට පස්සේ මෙයා මේ පුංචි දුව හොයාගෙන තවත් ඉස්සරහට යනවා. එයා ගිහිල්ලා උඩර නගිද්දී එතන තියෙන ස්ටේඩියම් එකක් ඒ වෙලාවේ ලොකු ක්‍රේන් එකකින් මැරිච්ච මිනිස්සුන්ගේ සිරුරු අරන් ගිහිල්ලා ඒ පිට්ටනිය මැද්දේ ගොඩාක් මැරිච්ච මිනිස්සු දාලා තියෙන තැනකට ගොඩ ගහනවා පස්සේ ගින්දර තියන්න. ඒ වෙලාවේ කොහොම හරි මේ නිලධාරියා ගොඩක් කලබලත් වෙනවා. එයා දුහගෙන ගිහිල්ලා බලනවා අර මිනිස්සුන්ව ගිනි තියලා තියෙන දැනට එතන එයාගේ අර චූටි දුවත් ඉඳීද කියලා. මේ අතරතුර ඉන්නේත් වෙනවා මේ ලෙඩ වෙලා ඉන්න කට්ටිය ඉන්න පැත්තට එයාගේ දුව හොයාගන්න කියලා හිතාගෙන. මේ වෙලාවේ ඉන්නේ මෙහෙම බලාදි දකිනවා එයා වගේම පුංචි බබෙක්ව තරුල් කරන් අම්මා කෙනෙක් මැරිලා කියලා. මේ වෙලාවේ ඉන්නේ ගොඩක් දුක් වෙලා කෑ ගහලා අඬන්න ගන්නවා. හැබැයි අර නිලධාරියා අතෑරලා නැහැ. එයා අර මිනිස්සු ගොඩේ ඇවිද ඇවිදිද්දී යට ඇහෙනවා පොඩි දුවගේ ෆෝන් එක රින් වෙන සද්දි. කොහොම හරි යන නිලධාරියා ගිහිල්ලා මලසිරුරු ගොඩක් එහෙට මෙහෙට කරලා හොයා ගන්නවා අර පුංචි දුවව පණ පිටින්ම බොඩි බෑග් එකක දාලා ගිනි තියන්න දාලා කියලා. ඒ වගේම මේ වෙලාවේ තරුණ හමුදා නිලධාරිය දකිනවා එයාගේ අම්මව ඉන්ෆෙක්ටඩ් සෝන් එකට ගෙනල්ලා කියලා. එයා ඒ වෙලාවේ දඟලලා අම්මව බේර ගන්න හදද්දී හමුදා ඉතුරු කට්ටිය වල්ලගෙන ඇදගෙන යනවා. කොහොම හරි මේකට කලකිරෙන මේ හමුදා නිලධාරියා එතනින් බේරිලා එතන ඉන්න ලෙඩ්ඩුන්ට කෑ ගහලා කියනවා මේ ඉන්ෆෙක්ටඩ් සෝන් එකේ ඉන්න කට්ටිය සහ ඒගොල්ලන්ගේ මරණ ආකාරය ගැන. මේකට මේ ඉන්ෆෙක්ටඩ් සෝන් එකේ ඉන්න මිනිසු ටිකත් කලබල වෙනවා. ඒ හින්දා මෙතන ඉන්න හමුදා නිලධාරීනුයි මේ ඉන්ෆෙක්ටඩ් සෝන් එකේ ඉන්න ලෙඩ්ඩු ටිකයි කලබලයක් ඇති වෙනවා. මේ වෙලාවේ අර කන්ට්‍රීම් බේරලා ආපු ඇන්ටිබොඩි එකක් ඇඟේ තියෙන ළමයාව ඇම්බියුලන්ස් එකක අරන් යනවා ડોක්ටර්ස්ලා ඇවිල්ලා. ඒ වගේම මේ අතරතුර මෙයාට කතා කරනවා ડોක්ටර්ස්ලා එන්න යන්න කියලා. මොකද එයාටත් මෙතනින් බේරලා යන්න පුළුවන් කියලා. හැබැයි මේ වෙලාවේ ඉන්නේ එයාගේ දුව හොයන්න ඕනේ කියලා මේක ප්‍රතික්ෂේප කරලා ඇවිදගෙන යනවා දුව හොයන් එන්න. හැබැයි මේ වෙලාවේ අර මුලින්ම කන්ටේනර් එකේ අරපු මිනිස්සයා ඇවිල්ලා මෙතන ඉන්න ડોක්ටර්ටයි අර ඇන්ටිබොඩි එක තියෙන ළමයාටයි පිහියෙන් අයින්වා. ඒ හේතුව නිසා ඉන්නේට මේගොල්ලන්ව දාගෙන ඇම්බියුලන්ස් එකේ මෙතනින් පිටත් වෙන්න වෙනවා. මේ වෙලාවේ අර ගලවාගෙන මේ නිලධාරියා දකිනවා එයා දුවවත් වඩාගෙන ඉන්නේ ඉන්නේ ඇම්බියුලන්ස් එකක් ඇතුලේ පිටත් වෙලා යනවා කියලා. එයා ටක් ගාලා මේ ඇම්බියුලන්ස් එක පස්සේ දුහන්න පටන් ගන්නවා. කොහොම හරි මේ නිලධාරියාට ඇම්බියුලන්ස් එක අල්ල ගන්න වෙන්නේ නැහැ. ඇම්බියුලන්ස් එක පිටත් වෙලා යනවා. ඒ හේතුව නිසා මේ නිලධාරියායි දුවයි මේ නගරය ඇතුලේ හිර වෙනවා. මේ වෙලාවේ හෙඩ් ක්වාටර්ස් එකේ කට්ටියත් කලබල වෙලා ඉන්නේ. හැබැයි ජනාධිපති ඇවිල්ලා කියනවා මේගොල්ලන්ට කලබල වෙන්න එපා. අර ඇන්ටිබොඩි එක තියෙන ළමයාව ගේනකන් ඉන්න. ඊට පස්සේ අපි තීරණයක් ගමුකි.
කොහමාරි ඇම්බියුලන්ස් එක පිටත් වෙලා යද්දී අදාළ ස්ථානෙට අර ඇන්ටිබොඩි එක ඇඟේ තියෙන ළමයා මැරෙනවා පිහියනුම නිසා. දැන් ඒගොල්ලන්ට ඇන්ටිබොඩි එකක් නැහැ. ඒ වෙලාවේ හෙඩ් ඔෆිස් එකට කෝල් එකක් යනවා ඇන්ටිබොඩි එක ගෙනාපු ළමයා නැති වුණා තවත් ඇන්ටිබොඩි ගැන බලාපොරොත්තුවක් නැහැ කියලා. දැන් මේගොල්ලෝ කල්පනා කරනවා ඊළඟට මොකක්ද කරන්න කියලා. මේ අතරතුර මිනිස් පෙළපාලියක් එනවා ඒගොල්ලෝ ඊළඟ නගරයට කියලා යන්න හිතාගෙන මේ නගරේ වහලා හින්දා. මේ වෙලාවේ අගමැති අවසර දෙනවා වෙඩි තියන්න වෙඩි තියලා නවත්තන්න කියලා. මේ වෙලාවේ මේන ජනතාවට හමුදා වෙඩි තියන්න ගන්නවා. ඒත් එක්කම අර නිලධාරියයි පුංචි දුවයි මෙතනින් ගිහිල්ලා හැංගෙනවා. මේකට ජනාධිපතිතුමාට හොඳටම තරහා ගිහිල්ලා එතන නිලධාරින්ට ඇවිල්ලා ඔක්කොටම බයිනවා. ඒ වගේම මේ අතරතුර ඩොක්ටර් දුහන් එනවා එයාගේ දුවව බෝඩ් එකෙන් එලියට ගන්න ඕනේ කියලා. අර ගලවා ගැනීම නිලධාරියා මේ දුවව එතනින් දාලා තව කට්ටිය බේරගන්න යන්න හදද්දී ඒ දුව ඇඟට පැනලා බදා ගන්නවා යන්න එපා කියලා. මේ වෙලාවේ මේ නිලධාරියා මේ පුංචි දුවට පැහැදිලි කරලා දෙනවා එයාගේ ඩියුටි එක අනිත් මිනිස්සුන්ව බේරගන්න එක එයාට අක් ගාලා ගිහිල්ලා එන්නම් කියලා. මේ වෙලාවේ දුව එයාට හග් එකක් දීලා යන්න අවසර දෙනවා. මේ වෙලාවේ ඉන්ෆෙක්ට් වුණ මිනිස්සෙක් මේ දුවව දකිනවා තනියම ඉන්නවා. ඒ මිනිස්සයා දන්නවා කොහොම හරි මේ දුවට අර ඩොක්ටර් විද්දා කියලා ඇන්ටිබොඩි එකක්. ඊට පස්සේ මේ මිනිස්සයා දුව අල්ලන් ඇවිල්ලා අර මෙඩිකල් රූම් එකකට එයාගේ ඇඟෙන් ඇන්ටිබොඩි එක ගන්න පුළුවන්ද කියලා බලන්න ගන්නවා. මේ වෙලාවේ අර ගලවා ගැනීම නිලධාරියාගේ යාළුවා මෙතෙන්ට එනවා තුවක්කුවක් දික්කලා එයාට කියනවා මේ වැඩේ නවත්තන්න මෙහෙම කරන්න එපා කියලා. හැබැයි මේ මිනිස්සයා කොහොම හරි තුවක්කුව අල්ලගෙන අර ගලවා ගැනීම නිලධාරියාගේ යාළුවාට හොඳටම ගාලා බිම දාලා අල්ල ගන්නවා. ඊට පස්සේ අර ගලවා ගැනීම නිලධාරියා දුව හොය හොයද්දී එයාට ඇහිලා මෙතෙන්ට ඇවිල්ලා එයාගේ යාළුවාට ගගහා ඉන්න මිනිස්සයාට ගහලා එයාව බේර ගන්නවා. මේ ෆයිට් එකේදී මේ ඉන්ෆෙක්ටලා ඉන්න මිනිස්සයා අර ගලවා ගැනීම නිලධාරියා බිමට දාලා එයාගේ බෙල්ල තද කරලා අල්ල ගන්නවා. මේ වෙලාවේ එයාගේ අර යාළුවා ඇවිත් ආයෙත් මෙයාට උදව් කරනවා මෙතනින් බේරෙන්න. කොහොම හරි මේ ෆයිට් එකේදී අන්තිමට අර ඉන්ෆෙක්ටලා ඉන්න මිනිස්සයා එතන තියෙන යකඩ කම්බිය කැණලා මේ සටන අතරතුර මැරෙනවා. මේ අතරතුර ඉන්නේ කතා කරනවා කැම්ප් එකට වෙලා ප්‍රෙසිඩන්ට් යාට කතා කරලා කියනවා බොහෝ විට එයාගේ දුවගේ ඇඟේ ඇන්ටිබොඩි එක තියෙනවා ඒ හින්දා එයාට දුව අරන් එන්න අවසර දෙන්න එහා පැත්තේ බෝඩර් එකෙන් කියලා. ජනරවිතුමා කියනවා එයාගේ දුවට එන්න අවසර දෙන්න කියලා. හැබැයි මෙතන ඉන්න තවත් නිලධාරියෙක් එයා ෆොරින් ඒජන්ට් කෙනෙක්. එයා කියනවා කවුරු හරි මේ බෝඩර් එක ක්‍රොස් කරොත් එයාට වෙඩි තියලා මරලා දාන්න කියලා. කොහොම හරි දැන් මේ නගර දෙක අතර බෝඩර් එකේ ඉන්නේ දකින්නවා එයාගේ දුව හිමිටිමිරි ඉස්සරහට එනවා. මේ දෙන්න දුවගෙන යනවා ඒ දෙන්නව බදා ගන්න කියලා හිතාගෙන. හැබැයි මේ වෙලාවේ හමුදාවට ලැබිලා තියෙන අන පටලැවිලි සහගතයි. මේ වෙලාවේ හමුදා නිලධාරියෙක් මේ ළමයින්ට වෙඩි තියන්න නැතුව බලාගෙන ඉද්දී එතන ඉන්න කැප්ටන් එයාගේ ඔළුවට තුවක්කුව දීලා කියනවා වෙඩි තියන්න කියලා. මේ වෙඩි තියද්දී අර නිලධාරියා පැනලා වේර ගන්න හදනවා. ඒ වෙලාවේ අම්මගේ අතට වෙඩියක් වදිනවා. කොහොම හරි මේ තුන් දෙනා තුරුල්ලලා මෙතන ඉන්නවා. ඒ අතරතුර අර හෙඩ් ඔෆිස් එකේ පොඩි සටනක් යනවා. එතන ඉන්න විදේශ නියෝජිතයයි ඒ රටේ ජනාධිපතිතුමයි අතර. මේ වෙලාවේ විදේශ නියෝජිතයා US ආමේකේ යානාවලට කියනවා ඇවිල්ලා මුළු නගරෙම බෝම්බ දාන්න කියලා. හැබැයි මේ රජයේ කට්ටිය කරන්නේ ඒගොල්ලන්ගේ ආයුධ මේ එන යානා පැත්තට හරවනවා. ඒ හින්දා මේගොල්ලෝ පසු බැහැලා පිටත් වෙලා යන්න නියෝගයක් හම්බෙනවා US ආමේකේ කට්ටියට. මේ වෙලාවේ මේ නගරය බේරෙනවා. ඒ වගේම අර පොඩි දුවව අරන් ගිහිල්ලා ඇම්බියුලන්ස් එකකට දානවා. එයාගේ ඇඟේ දැන් අර ඇන්ටිබොඩි එක තියෙනවා මිනිස්සුන්ව බේර ගන්න පුළුවන්. එයා තමයි බලාපොරොත්තුව එයාගෙන් කොහොම හරි මේ මිනිස්සුන්ව බේර ගන්න පුළුවන් වෙයි කියලා. මෙතනින් මේ චිත්‍රපටිය ඉවරයි. මේ වගේ වීඩියෝ සමදාම් බලන්න ඕන නම් හෝම් සිනමා සිංහල YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේ වැඩේ හොඳ නම් comment කරලා like එකක් දාන්නත් අමතක කරන්න එපා. තවත් සුපිරි චිත්‍රපටයකින් හම්බෙමු. ගිහින් එන්නම්.